දෝස කුඩේක වැස්ස දවසක දවසක් ඉන්නේ මට රණ්ඩු කර කර යාළු වෙන්න නිහිතල යාට හීතල ඉන්න දෝ ගෙදර ලොකෝ එහෙම තාගේ දිරුවා ඔය යන්නේ මෙඩියා කාඩ දෝපන් ඇල්ලුව මෙඩියා කෑවා ඒ ලූට් නෑ නේ ආයි ඔය වැත්තේ මේ හරිය නෑ බා හරි හරි උඹේ ලූට් එක ගන්න පුළුවන් මට එන්න මේ මෙතන ඉන්නවා මේ මේකට මේ ඔන්න ගිහ ඔන්න ගිහ ඔක්කොයි තමත් කියා සීරි මෙහෙම උඩ ඉන්නවා හරි ඒකට ගැහුවද නෑ නෝ උඩේ කනෝ බහල උඩ කනෝ හරියට හරි එනිමියට කියපන් ගේම් එක එන්න ඔය වීඩියෝස් එක ඉන්නව දවසක් ඉන්නේ මට රණ්ඩු කර කර යාළු වෙන්න නිහිතල යාට හීතල ඉන්නද ගෙදර පෙර සීට් එක පුරා නිදා ගනින් බං රිද්දවල් කරන්න යන්නේ මේ වැස්ස දවස්වල හෙන ගහල මෙරි උඹරට අම්බෝ රෑන්ක 25000යි කියපන්කො අරේ 1v2 එකට වරෙන් වැඩ 10ක් විතර